මොනවාද හුත් ඔය අතේ තියෙන්නේ? මටත් දියන්කෝ කෑල්ලක්. ඈ රස කර කර කනවා උගන්න දාලා කටට කෙලත් උනනවා හුත් දියන්කෝ. ඈ බලමු දොඩම් අම්මට හිකෙනවා කවුද හුත් දොඩම් කන්නේ? බල්ලෝ දොඩම් කනවද? අම්මට අහු කන්න දාන්. ඈ කවුද කියන්නේ දොඩම් දෙන්නේ? එපා කිව්වනේ ඉතින් එක සැරයක් හරි ෆෝන් එකට පැංගිරි දොඩම් ගෙනල්ලා අම්මට අහු කන්න. කැරි දොඩම් දියන් බලන්න අම්මට අහු කනවා අර ඇඹුල් නෑ හුත්තෝ මේක. පුක දෙන්න කෑරියා. මස් කෑල්ලක්වත් දියන්කෝ ඈ බොරුවට දොඩම් දෙන්නේ. තෝම කාපන් ඕක ගාගෙන තෝගේ පුකේ කෑරියා. අප්පු මේක ඇඹුල් නේ හුත්තෝ. කවුද හුත්තෝ ඇඹුල් කන්නේ? තව කණ්ඩ දාලා ඈ එපා කියද්දි ඉතින් එපා පකියෝ එපා කන්ඩ බෑ.